සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ගොඩ කාලෙකින් තමයි වීඩියෝ එකක් කරන්නේ. වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න හිතුවා ඔයාලට. ඉතින් මම දැන් සිංගප්පූරු වලට ඇවිල්ලා ඉන්නේ. ජොයින් වලට ආපු ගමන් චයිනා ටවුන් වලට ගිහිල්ලා එන්න කියලා හැදුවේ. එහෙනම් චයිනා ටවුන් ගිහිපු අය නැති අය යමු මාත් එක්ක කොහොමද කියලා බලන්න. ඉතින් හැම රටකම වගේ දැන් චයිනා ටවුන් එකක් තියෙනවා. හැබැයි සිංගප්පූරු වල චයිනා ටවුන් කිව්වොත් ඕනම දෙයක් ලේසියෙන්ම අඩුවට හොයාගන්න පුළුවන් තැනක් තමයි චයිනා ටවුන් කියන්නේ. ඉතින් මේ දවස්වල චයිනා ටවුන් ටිකක් විශේෂයි. මොකද හේතුව චයිනීස් අයගේ නිව් එක තියෙනවා පෙබරවාරි. ඉතින් මෙයා දෙකට රෙඩි වෙන ගමන් ඉන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු. ඉතින් සිංගප්පූරු කියන්නේ ගොඩක් දියුණු රටක්. ඒ වගේ රටක හැමදේම ගොඩක් එක්ස්පෙන්සිව්. හැබැයි චයිනා ටවුන් වලට આવොත් ඔයාලට සාමාන්‍ය රීසනබල් ප්‍රයිස් එකකට ඕනම දෙයක් හොයාගන්න පුළුවන්. ඉතින් අපි පොඩ්ඩක් ඇතුළට ගිහලා බලමු මොනවද තියෙන්නේ ගණන් කොහොමද විස්තර කියලා. ඔයාලට පේනවා ඇති හැම බාන්ඩ් එකම මිලක් ලකුණු කරලා තියෙනවා පිළිවෙලකට. එහෙනම් අපි අනිත් ස්ට්‍රීට් එකට පොඩ්ඩක් ගිහිල්ලා බලමු. ඉස්සරහා පළතුරු විකුණන තැනක් එහෙම තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති සිංගප්පූරුවේ පළතුරු අවන්නේ නැති වුණාට ඕනම් පළතුරක් ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් සිංගප්පූරුවට පළතුරු එක්ස්පෝර්ට් කරන්න. ඒක හොඳ මාකට් එකක්. පේනවා ඇති දූරියන් වල ගණන් කිලෝ එකක් $58ක්. කිලෝ එකක් $48ක්. ඒගොල්ලෝ කැටගරයිස් කරලා තියෙනවා එක එක විදියට රහනුව. බලමු. How is it? Not good? Good. Come on. Good. Chicken. Samson the chicken. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සනට හැමදේම පිරිසිදුවට පැක් කරලා ප්‍රයිස් ටැග් කරලා පිළිවෙලකට තියෙනවා. ඕනම කෙනෙක්ට දැක්කම ගන්න ආස හිතන විදියට. හැමදේම වීඩියෝ කරගන්න අමාරුයි. උඩ වෙලාවත් මදි. අපි ආයේ හොටෙල් එකට යන්න කියලා තමයි හැදුවේ. ඉතින් මේ වගේ වීඩියෝස් වලට හැමදාම බලා ගන්න පුළුවන්. එහෙනම් මාත් එක්ක ඉන්න channel එක subscribe කරන්න අමතක කරන්න එපා. බලාපොරොත්තු වෙනවා අපි යන හැම රටකම වගේ වීඩියෝ එකක් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඔයාත් අපි ඉන්නේ අපේ හොටෙල් එක. අපි ඔතෙන්ට තමයි යන්න ඕනේ. එහෙනම් ආයෙත් හමු වෙනකම් සුබ දවසක් හැමෝටම.